අයිබෝන් අද සාදරයෙන් පිළිගන්නවා ෆන්නින් ගෙත් YouTube channel එකට මේ වීඩියෝ එක බලන්න ආවා. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ බඩුව. ඉතින් මේක මොකක්ද? මේක ස්පීකර් එකක් නක් නෙවෙයි. ඉතින් මෙන්න මේක ඇතුලේ තියෙන්නේ gimbal එකක්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් gimbal එකක් තමයි අද වීඩියෝ කරන්න ගෙනල්ලා තියෙන්නේ. මේක Baseus brand එකේ තියෙන හුඟක්ම low budget එකේ තියෙන ස්මාර්ට්ෆෝන් gimbal එකක්. ඉතින් අපි දන්නවා සාමාන්‍ය gimbal එකක් උනාට පස්සේ අපිට ඒක නිතරම හුඟක් ප්‍රයෝජනවත් උනත් අපිට ඒක ලොකු මුදලකට තමයි ගන්න වෙන්නේ. ඉතින් හැබැයි මෙන්න මේ gimbal එක එහෙම නැහැ. අපිට සුළු මුදලකට ඒ කියන්නේ අනිත් තියෙන gimbal එක අඩු ගානකට ගන්න පුළුවන් හුඟක් features තියෙන super stabilizer එකක් තියෙන super gimbal එකක් තමයි මේක. ඉතින් අපි බලමු කොහොමද මේ Baseus brand එකේ gimbal එක කියලා review කරලා මේක දින සම්පූර්ණ විස්තර අතුව මේකේ images මේකේ shots මේකේ steady shots ගන්න පුළුවන්ද මේකේ lock වුණාම කොයි වගේද. ඉතින් ඒ වගේම තමයි මේ වීඩියෝ එකේ අවසානයේ shoot කරලා තියෙන්නේ මෙන්න මේ gimbal එකේ අවසාන කොටස. ඉතින් අපි බලමු කොහොමද මේ gimbal එක කියලා. ඉතින් තවත් මේ වගේ review videos ඉස්සරහට බලන්න අනිවාර්යයෙන්ම subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ විතරක් නෙවෙයි තවත් මේ වගේ අධ්‍යාපන තාක්ෂණික videos බලන්න පුළුවන් වලට අන්න එතකොට. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. අපි දැන් යමු අද වීඩියෝ එකට. ඉතින් මුලින්ම පැකේජ් එකේ තියෙන මොනවද කියලා බලමු. ඉතින් මම කිව්වා මේකේ super features ටිකක් තියෙනවා කියලා. ඉතින් අපි බලමු මුලින්ම මේක පෙට්ටිය ගහලා තියෙන මේ super features ටික මොනවද කියලා. ඉතින් Baseus කියන brand එක ගැන හැඳින්වුවොත් මම පාවිච්චි කරන tripod ඊළඟට මේ වගේ mount කරන්න ඒ කියන්නේ මම පාවිච්චි කරන stands වලට ඊට පස්සේ tripod ගන්න දැන් මේකත් Baseus brand එකෙන්ම තමයි අරන් තියෙන්නේ. ඉතින් Baseus එකම ළඟින් යනවා කියලා කියන්නත් පුළුවන්. ඉතින් කොහොම වුණත් මේකේ පෙට්ටිය අපිට මුලින්ම දක්වලා තියෙන්නේ මේගොල්ලන්ගේ ලස්සන පෙට්ටියක් න සිම්පල් ඩිසයින් එකක් තියෙන. එච්චර හයිය පෙට්ටියක් නෙවෙයි සාමාන්‍යයෙන් තුනී කාඩ්බෝඩ් එකකින් හදලා තියෙන හොඳ පෙට්ටියක් හදලා තියෙන ලස්සන ඩිසයින් එකක් එක්ක ඉස්සරහා. ඉතින් මෙතන දාලා තිනවා hip hooking zooming ඊට පස්සේ wide angle panoramic shooting ඊට පස්සේ smart follow recording ඒ වගේම තමයි 3 axis smartphone gimbal ඊට පස්සේ smart app explanation ඊළඟට gimbal rocking bar කියලා. ඉතින් මේක දැන් මම මේක කලින් review ඒ කියන්නේ මේක පාවිච්චි කරලා දිනවා දැන් මම හුඟ දවසකින් ඉඳන් පාවිච්චි කරනවා. ඉතින් මේ gimbal එකේ මට හම්බුන super features ටිකක් තියෙනවා. හුඟක් ලේසි පාවිච්චි කරන්න. හුඟක් features මේ gimbal එකේම තියෙනවා. ඉතින් අපි මේක දැන් unbox කරන්න බෑ ඇත්තටම. ඉතින් අපි දැන් මේක ඇරලා බලමු ඇත්තටම කොහොමද gimbal එක තියෙන්නේ. මේ විදිහටම තමයි හදලා තියෙන්නේ ආයේ. ඉතින් ඒ වගේම තමයි face detection කරනවා. ඉතින් මේ වගේ හුඟක් හොඳටම වැඩ කරන gimbal එකක් මේක. ඉතින් අපි බලමු දැන් මේක පෙට්ටිය ඕපන් කරලා කොයි වගේද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම මේක පිටිපස්සෙන් තියාගන්න. ඉතින් පෙට්ටිය මේ ටිකම තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි දැන් මේක ඇරලා බලමු. මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් පෙට්ටිය සාමාන්‍යයෙන් හොඳ සුජු ෆෝම් එකකින් හදලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇතුළ ඉතින් සාමාන්‍යයෙන් හයිය සුජු ෆෝම් එකක් හදලා තිනවා. ඉතින් කොහොමවත් මේ විදිහට මේක ගලවලා අයින් කරන්න පුළුවන්. ඉතින් අතන මේ පෙට්ටියෙන් මේක හොඳට ආරක්ෂා වෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් මේක ඇනලොග් වල දැක්කනේ. ඉතින් පෙට්ටිය ඇතුළේ අපිට දේවල් ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ ටිකත් මම ඔයාලට පෙන්නන්න. ඉතින් හුඟක් ලස්සන දේවල් ටිකක් මේගොල්ලෝ මේකට දාන්න අමතක කරලත් නැහැ. ඉතින් ඒ වගේම තමයි මෙතනදී අපිට මුලින්ම warranty card එක හම්බ වෙනවා. මේක වැඩක් නැහැ. ඉතින් ඊට පස්සේ ලොකු කැටලොග් එකක් හම්බ වෙනවා. කැටලොග් එකේ ඇත්තටම හුඟක් ප්‍රයෝජනවත් චීන භාෂාවෙන් වගේම මේගොල්ලෝ අපිට ඉංග්‍රීසි වලිනුත් දීලා තිනවා කැටලොග් එක. ඉතින් මම කැටලොග් එක මේ විදිහට ඉස්සරහින් තියාගන්නවා. මට ඉස්සරහට අවශ්‍ය වුණොත් කියලා ඉතින් ළඟින් තියාගන්නවා. මේකේ තියෙන බටන්ස් එහෙම ඔයගොල්ලන්ට හඳුන්වලා දෙන්න. ඉතින් ඊට පස්සේ අපිට තව මොකක් හරි කාඩ් එකක් හම්බ වෙනවා. මේක තමයි warranty card එක කලින් තිබ්බ එක නෙමෙයි. ඉතින් ඊට පස්සේ මම හුඟක්ම කැමති දෙයක් තියෙනවා මෙන්න මේ ස්ටිකර්ස් ටික. ඉතින් අපිට ස්ටිකර්ස් 4ක් හම්බ වෙනවා. ඉතින් සාමාන්‍ය හොඳ බ්‍රෑන්ඩ්ස් වල බඩුවක් ගත්තට පස්සේ තමයි මේ වගේ ස්ටිකර්ස් හම්බ වෙන්නේ. ඉතින් ස්ටිකර්ස් සම්බන්ධ ගැන නම් හොඳයි. ඉතින් මට සතුටුයි ස්ටිකර්ස් ටිකක් හම්බලා තිනවා. ලයන් කෙනෙක් ඉන්න. ඉතින් කොහොම වුණත් මෙන්න මේ වගේ දාලා මේක ඇතුළට මම සුපුරුදු විදිහට පෙට්ටිය විසික් කරන්න. හරි. ඉතින් ඔන්න අපි මෙන්න මේ වගේ අපිට බලා ගන්න පුළුවන් වෙන පෙට්ටිය. ඉතින් මේක ගැන කතා කරා. ඉතින් ඊට පස්සේ මෙන්න මේක ගත්තට පස්සෙත් අපිට පොඩි දෙයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ පෙට්ටියක්. ඒ කියන්නේ මෙන්න මේ පෙට්ටිය ඇතුලේ තව පෙට්ටියක් තියෙනවා. ඉතින් මෙන්න මේක පොඩි කළු පාට පෙට්ටියක් කාඩ්බෝඩ් වලින් තුනී කාඩ්බෝඩ් එකකින් හදලා තියෙන මෙන්න මේ වගේ පෙට්ටියක්. ඉතින් මේක ඇතුලේ අපිට තරාදියක් හම් වෙනවා. ඔයාලට දැන් මේ වීඩියෝ එකේ පේන විදිහට. ඉතින් මම ඕනා ලං කරලත් මේ විදිහට මේක පෙන්නන්න. මෙන්න මේක තමයි හම්බෙන්නේ. ඉතින් මේක තමයි gimbal එක. ඉතින් මේක වෙන් කරලා නැහැ අපිට ලේසි මේ විදිහටම තමයි සෙට් කරලා අපිට ගන්නකොටම ඉන්නේ. ඉතින් හුඟක්ම ලේසි වැඩ කරගෙන යන්න. ඉතින් මෙතන මෙන්න මේ වගේ තරාදිය හම්බ වෙනවා.
මෙන්න මේක ඇතුළේම ඉතින් ඊට පස්සේ මෙතන මේක charge කරගැනීමේ කේබල් එක හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ ටික විතරයි අපිට හම්බෙන්නේ. මේක USB කේබල් එකක් සාමාන්‍ය විදිහට අපිට charge කරගන්න පුළුවන්. ඉතින් normal විදිහට අපේ charger එකට ගහලා මේක charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේකේ charging port එක තියෙන්නේ මෙන්න මෙතන. ඉතින් සාමාන්‍යයෙන් පැය 12ක් විතර මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. මාත් මේක පාවිච්චි කරද්දී හොඳ battery life එකක් බලා ගන්න පුළුවන් වුණා. මම මේක තාම එකපාරක්වත් charge කරලා නැහැ. ඉතින් ඒ වගේම තමයි මෙතන battery life එක මේකේ පොඩි තියෙන lights වලින් බලා ගන්න පුළුවන්. ඒව ගැන කතා කරමු. ඉතින් කොහොම වුණත් අපිට මේ gimbal එක මෙන්න මේ වගේ මෙතන lock එකක් තියෙනවා. මේක ගද්දිම ඉතින් මේ lock එක මේ විදිහට unlock කරලා අපිට මේක on කරගන්න පුළුවන්. ඉතින් මේක හැමතිස්සෙම මෙන්න මේ වගේ motors වලින් ඒ කියන්නේ මේක phone එකක් නැති වෙනකොට මෙහෙම කරන්න හොඳ නැහැ. ඒක හොඳ නැහැලු motors වලට. ඒ වගේම තමයි මේක මේ විදිහට on කරන්න හොඳ නැහැ අපිට smartphone එකක් නැතුව. ඒකෙන් අනිවාර්යයෙන්ම smartphone එකක් දාලා අපිට මේක පාවිච්චි කරන්න වෙනවා. මේක දාද්දි ඉතින් ඒ වගේම තමයි දැන් මම මේ පෙට්ටිය පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. ඒක ලේසි. ඉතින් මේකේ තියෙන buttons ගැන කතා කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී මෙන්න මේ wheel එක පළවෙනියට අපිට මේකට නම දීලා තියෙන්නේ මේගොල්ලෝ zoom focus handle කියලා තමයි මේකට නම දීලා තියෙන්නේ. ඉතින් catalog එකේ තියෙන විදිහට තමයි මාත් කතා කරන්නේ. ඉතින් මේකෙන් අපිට පුළුවන් මේක zoom කරන්න වගේම මේක මෙන්න මේ වගේ මේක පොඩ්ඩක් adjust කරගන්න. ඉතින් ඊට පස්සේ මෙතන trigger button එක තියෙනවා. මේකෙන් අපිට පුළුවන් මේක lock කරන්න. ඒ කියන්නේ මේක lock shots ගන්න. ඒ වගේම තමයි අපිට මේකෙන් හැකියාව තියෙනවා මේක තිබ්බ තත්ත්වෙම ඒ කියන්නේ දැන් මේක මෙහෙම ඇද්ද වෙලා තිබ්බොත් වෙන පොසිෂන් එක තිබ්බොත් අපිට ආයි මේක මෙන්න මේ වගේ කෙලින් පොසිෂන් එකකට ගන්න. ඉතින් මම ඒ ටික පෙන්නන්නම් මේක ඔන් කරාට පස්සේ. ඉතින් ඊළඟට අපිට මෙන්න මේක තමයි වැදගත්ම කොටස. ඉතින් මෙතන ජොයිස්ටික් එක තියෙනවා. අපිට අවශ්‍ය විදිහට මේක එහාට මෙහාට කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ඔයාලට කරගන්න පුළුවන් මේක. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන power button එක ඊළඟට shooting recording ඒ වගේම photos ගන්න button එක. ඒ වගේම තමයි අපිට මේකෙදි මේක පහළ පොඩි මේක tripod එකට mount කරන්න පුළුවන් කෑල්ලකුත් හම්බෙන එක හුඟක් විශේෂයි. ඒක අපිට මේක tripod එකට mount කරගන්නත් පුළුවන්. හින්දා ලොකු වාසියක් වෙනවා. ඉතින් buttons ගැන මෙච්චර කතා කරන්නේ බොහොම simple setup එකක් තියෙන්නේ. ඉතින් අපි දැන් මෙන්න මෙතන තරාදිය අපිට පොඩි අර පඩිය වගේ හම්බෙන. ඒ කියන්නේ මේක balance කරන්න තමයි හම්බෙන්නේ. ඉතින් මේක set කරගන්න පුළුවන් මෙතෙන්ට. ඒ වගේම තමයි මේක තව ටිකක් අපිට දැන් මොකක් හරි බර phone එකක් හරි බර phone එකේ බර අනුව මේක මෙතනින් adjust කරගන්න පුළුවන් පොඩ්ඩක් ඇදලා. ඉතින් හුඟක් බර phone එකක් නම් ඔයාලට පුළුවන් මේක මේ විදිහට ඒ කියන්නේ සාමාන්‍යයෙන් දිග වැඩි ෆෝන් එකක් නම් මෙන්න මේ පැත්තට දාන්න පුළුවන්. ඒ වගේම පොඩි ෆෝන් එකක් නම් ඔයාලට මෙන්න මේ පැත්තට ඇදිලා තියෙන එක මේ වගේ ලං කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ gimbal එකේ මට එපා වුණ දෙයක් තමයි කිසිම අවුලක් නැහැ වෙන නම් අපිට මත් ටිකක් එපා වුණ දෙයක් තමයි මේක දාබ්බියි box එකට මේ පැත්තට හෙල්ල තිබ්බොත් මේ පැත්තට හරවන්න වෙනවා. ඊට පස්සේ දිග ඇරලා තිබ්බොත් අකුලන්න වෙනවා. ඉතින් මේ වගේ මේක තිබ්බ විදිහ මුලින් තිබ්බ විදිහම මේ gimbal එක පැක් කරන්න වෙන්නේ. නැත්නම් අපිට පැක් කරගන්න බෑ. මොකද මේකේ පොඩි අර තියෙනවනේ මේකේ අච්චුවක් වගේ. ඉතින් ඒකට ගානට සෙට් වෙන්නේ එතකොට විතරයි. ඉතින් මට ඒක තමයි පොඩ්ඩක් එපා වුණ දෙයකට කියන්න තියෙන්නේ. වෙන නම් කිසිම අවුලක් තාම ඇවිල්ලා නැහැ. මම දැන් සතියක විතර ඉඳන් මේක පාවිච්චි කරනවා. ඉතින් අපි දැන් බලමු මේකට ෆෝන් එකක් දාලා මේක ඔන් කරලා කොයි වගේද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මෙන්න මේක තමයි ඔයගොල්ලෝ පුලුපුලා බලා සිටි අවස්ථාව. ඉතින් ඔන්න දැන් මේක ඔන් කරන්න තමයි යන්නේ. ඉතින් මේක ඔන් කරන කලින් හුඟක් වැදගත් දේවල් ටික මේ කැටලොග් එකේ තිබිලා මට හම්බුණා. ඉතින් ඒ ටික පොඩ්ඩක් කියලා ඉන්න. මේගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා මේ ෆෝන් එකක් අපි මේකට මේ විදිහට සෙට් කරද්දී මේක ග්‍රෑම් 250කට වැඩි බරක් මේක උසුලන්න බෑ කියලා. උපරිම බර 250යි ග්‍රෑම්. ඊළඟට මේගොල්ලෝ තව දාලා තියෙනවා thickness එක අනිවාර්යෙන් 11.5කට අඩු වෙන්න ඕනි කියලා. ඊට පස්සේ width එක මේගොල්ලෝ දාලා තිනවා 58යි සහ 90ක් මිලිමීටර් අඩු වෙන්න ඕනි කියලා. ඊට අඩු අගයකදී අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේගොල්ලෝ මේතන බැටරි දාලා තිනවා අපිට මේක 2200 mAh මේකේ බැටරි කැපැසිටි එකක් තියෙනවා කියලා. ඉතින් දැන් මම මේ විදිහට මගේ ෆෝන් එකක් අරන් තිනවා. ඉතින් අපි දැන් බලමු මේක සෙට් කරලා මේක කොයි වගේද වැඩ ගන්න කියලා. ඒ වගේම මේ වගේ හුඟක්ම බර ෆෝන් එකක් තියෙනවා මේකට පාවිච්චි කරන්න බෑ. ඉතින් ඒ වගේම තමයි මේකට අපිට ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා Baseus control කියලා. ඉතින් මෙන්න මේක තමයි ඇප් එක. මම හිතනවා පේනවා ඇති කියලා. ඉතින් මම මේ විදිහට මේ ඇප් එක මේ පැත්තට දාලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේක තමයි ඇප් එක. ඉතින් මෙන්න මේ Baseus control ඇප් එකෙන් අපිට normal විදිහට මේක settings වලට connect කරලා අපිට අපේ normal photo එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ normal අපේට default එන app එකකිනුත් මේක පාවිච්චි කරන්න පුළුවන් කැමරාව. හැබැයි ඊට වැඩිය හුඟක් functions වැඩ කරන්නේ මෙන්න මේ app එක අපිට දාගත්තොත් තමයි. ඉතින් ඔයාලට මේකෙදි දා ගන්න පුළුවන් ලේසියෙන්ම මේකේ තියෙනවා QR code එකක්. ඉතින් එතකොට අපිට දා ගන්න පුළුවන්.
ඉතින් දැන් මේක පැත්තකින් තියාගන්න. ඉතින් අපි දැන් බලමු ෆෝන් එක කනෙක්ට් කරලා. ඉතින් මේක අපිට ඕන විදිහකට රොටේට් කරගන්න පුළුවන්. මෙතනින් මේ විදිහට අපිට ෆොටෝස් දෙපැත්තටම ගන්න පුළුවන්. සිරස්ව හරි තිරස්ව හරි. ඉතින් දැන් මම මේ විදිහට මේක ෆෝන් එක මේක ඇතුළේ දාන්න තමයි තියෙන්නේ මේ දෙපැත්තෙන් ඇදලා. ඉතින් දැන් මම මේ විදිහට ෆෝන් එක මේක ඇතුළේ දාගන්න. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේකේ Bluetooth on කරගන්න එක ෆෝන් එකේ. ඉතින් Bluetooth on කරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මම යනවා Baseus control එකට. Baseus control එකට යන කලින් අපිට ඔන්න මෙන්න මේ විදිහට මේක අන්ලොක් කරලා මෙතනින් මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. පොඩ්ඩක් ඇරිය ගමම ඊට පස්සේ මෙන්න මේ ගුණ ක්ලික් කරන් තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට හුඟක් ලස්සනට මේක එකපාරට කෙලින් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔන්න දැන් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ gimbal එක. ඉතින් ඉතින් අර විදිහට ෆෝන් එක වැටලා තියෙන්නේ. මම ඉස්සෙල්ලා මුලින්ම මම මේක ඕගලන්ට පෙන්වන්න ගිහපු වෙලාවේ මම පොඩ්ඩක් මේක අනිත් පැත්තට හැරෙවුවා. ඒ කියන්නේ මේක ඕගලන්ට ලං කරලා පෙන්වුවානේ. ඉතින් මේක ටිකක් ලොකු බර ෆෝන් එකක් හින්දා මේක මට ආයෙ ඒක දික් කරන්න උනා. ඒක හින්දා තමයි ටිකක් වෙලා මේ විදිහට තිබිලා ආයි මේ පැත්තට වැටුනේ. ඉතින් මට ඒක අමතක වුණා ආයෙ හදන්න. ඉතින් දැන් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් මම ආයෙ අරගෙනම යනවා. ගිහිල්ලා Baseus control app එකට ගිහිල්ලා මෙතනදී අපිට දැන් මෙතන මේගොල්ලෝ gimbals දෙකක් තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මෙතනින් බෑක් එකට ගිහිල්ලා මගේ අවශ්‍ය gimbal එකට ඉතින් මෙන්න මේ වගේ අපිට දැන් මේක මම අර කලින් කිව්ව විදිහට control ගන්න පුළුවන්. ඉතින් දැන් මම මගේ gimbal එකට මේ විදිහට මේක connect කරගන්නවා. ඉතින් මෙතනදී මොකක් හරි location settings එකක් හදන්න කියනවා. ඉතින් මම මෙතන මේක on කරගන්නවා. ඉතින් දැන් මම මේ විදිහට මේක ඉබේම අපිට අර setting එක දුන්න ගමන් මේ විදිහට connect කරලා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපිට සුපුරුදු විදිහට හුඟක් හොඳට මේක පාවිච්චි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ ඔයාලට මම පොඩ්ඩක් පෙන්වන්නම්. මෙන්න මේ විදිහට. ඉතින් හුඟක් ලස්සනට මේකෙන් වැටික් කරගන්න පුළුවන්. දැන් මෙන්න මේ වගේ මෙන්න මේ වගේ මෙන්න මේ වගේ අපිට වැටික් කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් අපිට zoom කරන්න ඊට පස්සේ මේක zoom out කරගන්න ඊළඟට මේක උඩ press කරලා ගාලා පස්සේ මේ වගේ උඩට පහළට ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට මෙතන power button එක තියෙන එක ගැන මම කතා කරා. ඉතින් ඊට පස්සේ recording button එක ගැන කතා කරානේ. ඉතින් ඊළඟට මේ trigger button එක උඩ click කරලා ආයි මේක normal තත්ත්වෙටම ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි මේක මූලිකවම කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ වගේ අපිට ඕන නම් මේක තියන්නත් පුළුවන් මෙතන. මේ වගේ රඳවලා මේක තියාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි කතා කරන්න තියෙන්නේ දැන් මේක පාවිච්චි කරන විදිය ගැන. ඉතින් ඔයාලට දැන් මම පෙන්නන්නේ මේකෙන් උඩ පැන නට මං ගිහිල්ලා රෙකෝඩ් කරපු ටිකක්. ඉතින් ඒ විදිහට වීඩියෝ එකක් රෙකෝඩ් කරද්දි මේකෙන් මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මේක ලොක් කරලා නැත්තම් මෙන්න මේ විදිහට මේක ලොක් කරලා මම ගත්ත ෂූට් කරපු වීඩියෝ ක්ලිප් එකක් තමයි දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේක වීඩියෝග්‍රැෆි වලට විතරක් නෙවෙයි. අපිට අත දා ගන්න බැරි දැන් මෙන්න මේ ටික මේ ෆොටෝ එක බලන්නකො. ඉතින් මෙතන දිමි කොටුවක් තමයි තියෙන්නේ. මට මෙතන අත දාන්න බෑනේ. දිමියෝ කාලා මැරෙන්න තමයි වෙන්නේ. ඉතින් දිමියෝ කෑවම මැරෙන්නේ නැහැ. ඉතින් කොහොම වුණත් අපිට ඒ වගේ තැනකට මේක මේ විදිහට gimbal මේ විදිහට ලං කරලා ලස්සන ෆොටෝ එකක් ගන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් හරියට selfie stick එකකින් ගත්තා වගේ. ඉතින් selfie stick එකකින් ගත්තත් මේ වගේ අත පොඩ්ඩක් හෙල්ල වුණොත් ඒක වෙනස් වෙනවා. ඉතින් මේක price ගැනත් මම කියන්නම්. ඉතින් price ගැන කියන්න හැකිලි කියනවනේ හුඟක් අය. ඉතින් ඔන්න price ගැනත් මේක කියන්න. ඒ වගේම තමයි මේකේ මෙන්න මේ වගේ මම ගත්තොත් මෙතනදී අපිට auto focusing system එක තියෙනවා, face tracking, ඊළඟට object tracking, ඊට පස්සේ මෙතන couple mode ඒ වගේම focus system එකත් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් focus එක නැහැ. මෙතන තියෙන්නේ tracking system එක විතරයි. ඉතින් ඒ වගේම තමයි මේක මේ වගේ ඇල්ලුවට පස්සේ gimbal එකට දෙනවා vibrate එකක්. ඉතින් මේක touch කරද්දි ඒ වගේ දේවල් කරද්දි මේක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා vibrate එකක්. ඉතින් දැන් මේ වීඩියෝ එක අවසාන ටික රෙකෝඩ් කරමු. ඉතින් කියන්න ඕන හැම දෙයක්ම කියලා ඉවරයි. ඉතින් මෙතන අපිට මේක බැටරි ලයිෆ් එකත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම මෙතන වීඩියෝ මෝඩ් වලට වගේම මෙන්න මෙතන settings මෙන්න මේ තියෙන එකෙන් අපිට control කරගන්න පුළුවන් තව හුඟක් දේවල්. ඉතින් ඔයාලට මේක අරගෙනම පාවිච්චි කරලා බලන්න පුළුවන් කොහොමද මේ settings ටික කියලා. ඉතින් දැන් මම මේක රෙකෝඩ් කරන වීඩියෝ එකේ අන්තිම ටික. ඉතින් ඔන්න දැන් මම මේක face tracking mode එක on කරලා gimbal එකෙන් තමයි රෙකෝඩ් කරන්නේ. ඉතින් ඔයාලට පේනවා මම එහාට මෙහාට වෙද්දි මේකත් හුඟක් ලස්සනට වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් අපිට මේකේ product review එකෙන් හුඟක් quality විදිහට මේ විදිහට මේකේ object tracking mode එකට දාලා කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ හුඟක් වැදගත් වෙන්නද කියලා. ඉතින් දැන් තියෙන වීඩියෝ වල මේ packing එක ඇතුළට දාලා මේක අවශ්‍යදී පාවිච්චි කරන එක. ඉතින් මොකද හිතන්නද වීඩියෝ එක ගැන? වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න වීඩියෝ එකට. ඒ වගේම channel එකට subscribe වෙන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න. තවත් යාළුවෙක්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ ටෙක්නොලොජි වගේම අධ්‍යාපනික වීඩියෝස් ඉස්සරහට බලන්න ඔයාලා subscribe කරලා bell icon එක click කරන්න. ඉතින් මේ වීඩියෝ එක එකතු වුණාම බොහොම ස්තුතියි. ඉතින් මගේ නම දිදුල ගෙත්මින් අපි අලුත් වීඩියෝ
ඔයාලට සුබ දවසක්.